හැඩ වැඩ කරමින් වර්ණවත් කරමින් මේ ගුවන් තලයේ හැඩ වැඩ කරන්නට විරුසුරල් වාදනයෙන් අද දවස ආලෝකමත් කරන්නට ආරාධනා කරනු නැවතත් අපේ කිමිදුන්ට කලා කීර්ති කාව්‍ය විශාරද බද්දේගමේ සුමේධ කිමිදුනි මෙලෙසින් ගුවන් තලයට එකතු කරන්නේ. ආදරණීය ශිල්පී ප්‍රලිත් අසංක ආදර මගේ මල්ලියා. ඉතින් දුර ගැනීම බොහොම සන්තෝෂයක් අද දවසේ. මට මේ ආරාධනාව කරේ අපේ ප්‍රේමසිරි අයියා. තොරණක් තව තියෙනවා බාර අරගෙන මේකේ දවස් දෙකක් ඉඳලා ඒ තොරණට යනවා අනිද්දා දිනේ ඉඳලා දවස් පහක්. ඉතින් ඒ හින්දා ඒ වැඩේ බාර අරගත්තු හින්දා අද ආවා. බොහොම සන්තෝෂයි ප්‍රථම වරට චුල්ල පදුම ජාතකය රැගත් දර්ශනීය ඇසළ තුරන් රාජයා කෝවිලගොඩැල්ල විහාරස්ථානයේ අද දින ආලෝක වෙමින් පවතිනවා. එහෙනම් කවි විරිඳුවෙන් ආශිර්වාද ගෙන එන්නට අවසරයි ඔබ සියලු දෙනාගෙන්. පින්බර වේර අසිරි අසිරි විඳින්නට। යන්නට. එන්නකෝ ඇවිත් නම ගමවත් ලියන්නට. කොහොමද සතුටුයි නිවේදක මල්ලි. කවි වැරදෙනවා එක අතක අපි එල්ලි. නිවේදන කවි එන්න අපි නොසැලී. එනං ආදරේ පතනමු අද ඉල්ලේ. එනං ආදරේ පතනමු අද ඉල්ලේ. සුන්දර වෙසක් සඳ අහසේ දිදුලනවා. ඇසළ සඳ සඳ කිරණෙන් ඉලහෙනවා. සවුන්ඩ් එකක් මදි බව මට තේරෙනවා. හෙද දැම්මොතින් කන් අඩිවැල් පුපුරනවා. හෙට දැම්මොතින් කන් අඩිවැල් පුපුරනවා. කවිවැල් කියන්නට සවුන්ඩ් ටික ඕනේ. කොහමද රන් කඳේ මුමුණ මුමුණන්නේ? සවුන්ඩ් නැතුව කොහොමද කවි ගලපන්නේ? හෙට නොතිබුණොත් නම් අප බැහැලා යන්නේ. හෙට නොතිබුණොත් අම්මා අප බැහැලා යන්නේ. නම් මගේ නිවේදකය මල්ලියට ඇරයුම දෙනවා ඔබගේ ගුණ ගයන්නට. අද දවසේ හම්බුණ හොඳ කමයි මට. එනම් ඉඩ දෙමි මල්ලියේ අද ඔබට. එනම් ඉඩ දෙමි මල්ලියේ අද ඔබට. කෝවිල්ගොඩැල්ල විහාරස්ථ දම්සක් ඇසළ කලාපය හරි අපුරට වැඳ පුතා ගන්නට අවස්ථාව ලබා දෙන මොහොතේ අපි ආදරණීය කලාකීර්ති කාව්‍ය විශාරද බද්දේගම සුබේන්ද්‍ර කිමිදුන්ගේ ආදරණීය හඬින් ඔබටත් පුළුවන් නමට ගමට සුබ පැතුමක් එකතු කරන්නට ආරාධනා කරනවා එන්න කියලා අපේ කාර්යාලය පැත්තට ඇවිල්ලා ඔබේ නම ගම ලියවන්න. කෝවිල්ගොඩැල්ල විහාරස්ථ දම්සක් ඇසළ කලාපය ප්‍රථම වතාවට තමයි අපි ආදරණීය මේ පින්බර භූමියට රැගෙන එන්නේ. පින්බර භූමියට රැගෙන ආපු වෙලාවේ ආදරණ ආරාධනා කරනවා චුල්ල පදුම ජාතක කතාවස්තර දරචින තොරණ රාජ්‍ය අර ලස්සනට විදුලි බුබුලු ආලෝකමත් වෙද්දී ඔබටත් ආරාධනා කරනවා ඔබේ නමට ගමට සුබ පැතුමක් එකතු කරන්නට අපි කාර්යාලය පැත්තට ගොඩ වෙන්නට කියලා. මේක අඩු කරලා අතේ තියෙන අඩු කරලා අරකින් වැඩි කරලා. අපේ ගෞරවනීය ආරාධනාව පිළි අරගෙන පින්කම සමගින් එකතු වෙලා අපේ ගෞරවනීය ආරාධනාව පිළිගනිමින් මේ සඳ පැමුණු ශ්‍රී ආරක්ෂක මුතුන් සියලු දෙනාටම අපිත් ඒ සංග්‍රහය සූදානම් කරලා තිනවා. මේ මොහොතේ අපත් සමගින් එකතු වුණා නම් අපේ ආරාධනාව පිළි අරගෙනමින් ඔබට ආරාධනා කරන පතේ සංග්‍රහය සමගින් එකතු වන්නට. ඉන් අනතුරුව මේ ලස්සන තොරණ රාජ්‍යයාගේ මේ පින්බර භූමියට පැමිණිලා ඔබටත් ලබා දෙන්න පුළුවන් දායකත්වයක් ලබා දෙමින් මේ වටින කියන උතුම් පින්කමට ඔබේ ශක්තිය ලබා දෙන්න ආරාධනා කරනවා. අපේ ගෞරවනීය ආරාධනාව ලැබ මේ සවස පැමිණි ආරක්ෂක මුත්තන් ඔබ සියලු දෙනා නැවත නැවතත් ආදරයෙන් ගෞරවයෙන් පිළිගන්නා ගමන් සූදානම් අපේ ලැබුණු දායකත්වයන් ගුවන්තලෙන් නිකුත් කරලා ආශිර්වාද ප්‍රාර්ථනාවන් එකතු කරන්නට. ලස්සන පින්කමක් උතුම් පින්කමක් පැවැත්වෙන මොහොතේ ආරාධනා කරනවා දවසක්.